අයිබෝන්ට් බූම් බ්ලාස්ට් ටීවී කියලා ගොඩක් ආදරෙන් කට්ටිය පිළිගන්නවා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න මතක් කරන්න එපා bell icon එකත් click කරන්න මතක් කරන්න එපා අද දවසේ අපි තවත් ක්‍රීඩා තරුවක් එක්ක කතා බහක් කරන්න තමයි සූදානම් වෙන්නේ අපි බලමු මේ ක්‍රීඩා තරුව කවුද කියලා පුංචි ඉඳියක් දෙන්නම් 1996 ලෝක කුසලානේ නියෝජනය කරපු ක්‍රීඩකයෙක් කවුද කියලා බලමු එන්න වාත් එක්ක लोक उसेहबागी प्राक्टिस मटांग वेस्ट इंडीस टेस्ट नति काटिया वेस्ट इंडीस काटिया विस्सक इतर संचित प्लेयर्स कट्टिया मेधवस्टी अपेट पूर्ण का नवत्ल दिब संबंध विमटने बोडी काले क्रिकेट लदिया सब क्रीडा सहल पंत क्रीडा पटांगे क्रीडाकर मट स्कूल बस दहन में पहाल खंडाय बट अतुलत करता सॉरी धातु में पहाल खंडाय बट इत पास मंगे मत मैं क्रिकेट क्रीडा व महिंद विद्यालय धातु में पहाल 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 सा दाहते पहाल खंडाय में नायक अत्य दर्व अनिवार्य तुम्पार मम क्रीडा कर लीन मगे अंतिम वृद्धि मैं मैं मैच तरगवीर पंद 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 रखना तेक तीन कपे फोटो तीन अति फोटो विशेष मैं महिंद विद्यालय हिटिया गुरु अपे पूर्ण करना मुखद मुदल अटने पूर्णिम कटो अट टीच करें ये संपूर्ण कैपगिरी मगल महिंदी हिटिया महिंदी की नाम रखगत गुरुतुमल अभी अत्र तत्म इवे गुरुतुमल अभी अदने गोड़ दुख ये इत मगित एगोलोटर एगोलो अटर गोड़ भीकर है भाई एगोलो किवधावत मम भीकर आखिल नम हदवतीम हदवतीम ओम क्रीडक सहन संख्या वक इवे महिंद विद्य अवंक्य सेव्यक्रपू होंद अभी तो गुरु हिटिया स्टैल अमेर स එතකොට අපේ ලක්ක ආරබලස රංග හේවස එතකොට දිලිප් කියලා අපිට සර් කෙනෙක් හිටියා අයියා කෙනෙක් හිටියා එයා අපිට අපිව බලාගෙන ඇසිස්ටන්ට් වගේ හිටියා ඒ වගේ රංග හේව මහත්මයා විශේෂයෙන් මතක් කරන්න ඕන මම අද දාගපන්දු යවන්නේ කැටියටපත් කරේ ඒ මහත්මයා තමයි මම පන්දු වේග පන්දු යවන්නේ කැටියට තමයි මම ඉස්කෝලේ ක්‍රීඩා කරේ ඒ සහ ඕපනින් බැට්ස්මන් කෙනෙක් ඉතින් ඇත්තටම මේ ඔය කතාවේදී මම ලෙක්ස්පිනා කෙනෙක් වෙන්න හේතුව වුණේ මගේ යාළුවෙක් පෝස්ට්පින් දදා හිටියා කටස් දදා හිටියා තියා දානක මම එයාගේ සපෝට් එකට බෝලේ අල්ලලා දානක මම ලෙක්ස්පින් දැම්මා ඉතින් ඒක දැකලා තමයි මාව රංගහෙවස මාව ලෙක්ස්පිනා කෙනෙක් කරේ අද ඒ මගේ යාළුවා ජීවිතුන් අතර නැහැ නැති වුණා
अत्र मे एक अतर मत क्रीडा कर क्रीडगे ई थिंक अभी एवगेम हम नायक हिटिया हम दिमाउपियो हिटिया मम हित मे दम अभी दखीन नै विशेष ये दवास लिटो प्रिंसिपल ऐन विधुअलपतर अत्र मिनिस्टर हिटी अभी ऐसे हरदे की हरदे कर्ण विधुअलपति वो हिटिया अभी आडंबरे मत कर स्कूल पास मत बदकर नायक दिनो चंद्रशेखर क्रिकेट पूर्ण वोल्ट गया मगे पूर्ण कर मट कोटवाड़ी एंड पा गेला अरे ई थिंक मम नावत्ल गेदर इनकोट मगे कैप्टन दिनों का चंद्रशेखर माव अरगन गेला एंड गेला मम क्रीडाट योगेम मगे हेव स मम समार सोबल मैच का स्कूल प्राक्टिस दक्ष इन अनिवार्य सहर इध मे अद समार समार पूर्वकर ऊंट पूर्वकर पासल समार बंदा दिमापियांग समार दिमापियांग ब्रेक वार मत एगोलो जीवत्ते मतलब टाइल समार कटे तकोट पूर्णकर एगोल कार मेगोलो मेगोल कार हरला मे तोर तक हरला मे चांस एगोल के दे कर समहार दिन वासीट आने दिमापियों मेक असा महाम अपराध मेक इधम श्रीलंका क्रिकेट ट्वेल्ट हम क्रीडके बिहेवन अडवेन मुखद हर क्रीडके अभी एंड ये तो वर्दी क्रीडके हम यमुकर क्रीडा कर क्रीडके नवत्न तीवा तत् तीन अद उदावेल तीन बट किसी चकित आना कोई मिला भय आगे आशा इतना तिब्बे क्रीडा क्रिकेट गहन आशा तिब्बे ओ इधक मैं हम तेना सोबोल मैच मुखा हुआ दिना आशा क्रीडा कर आशा मत गमे टीम दिग्तना तिब्ब समारोह बेदी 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 आर अम दागन मे नम दागन गहुवत मम एम टीम तुने मैच तुलाट अन गहुवत मम गी क्रीडा कर मट वे सिल्लांकर एचर है अनिवार्य मगद अतोट मठ सतोष आई हिटबू सिंह सतोष आई सिंह दानु हरिकेना दिन्नी क्रेस्ट क्रेस्ट सिंह दानु हरिकेना दिन्नी सिंह सतोष आई मम सतोष आई इध मंगद दुणवा विनोद सिंह सतोष को सतोष विनोद मंदी ये समार प्लेला मम्मी कथाकर मेविंग अत्र मम सतोष मंक सिंह एकाले सिंह सिंह तो कैप्टन दिन सिंह गहला सिंह सतोष दिन हर प्लेयट दिन गेला प्लेयर्स सतोष दिन इसल मगे मन थ्री डे का सौत् आफ्रिका अत सौत् आफ्रिका इट पश्चिता मैं टेस्ट को सौत् आफ्रिका अत कैंडिया ये मत इट पश्चे वन डे टूर मन सिलेक्टेडिया बेस्ट मन दिन बड़े हम तरह
එතකොට අපි කණ්ඩායමකට දානෙත් අපි සම්කිසි විශ්වාසයක් ඇතුව. හැබැයි සෑහෙන විශ්වද මුරලි අපි ක්‍රීඩා කරනකොට අපි හිතනවා අනිවාර්යෙන් හිතනවා නෙවෙයි අපිට හොඳ කොන්ෆිඩන්ස් එකක් මුරලි විකට් ගන්නවා කියලා. ඉතින් නැති වෙන්නේ 100ට 1ක් 2ක් විතර තමයි මැච් ගැහුවොත්. හරි මැච් ඒ කියන්නේ 100ක් ගැහුවොත් 2ක් විතර විකට් නැති වෙන මම දැකලා නැහැ නැති වෙනවා. හැබැයි එනවා. ඒ කියන්නේ අපි හිතන හැමදෙස්සෙම 5ක් ගන්නේ කියලා. ඒ ආසන්න හරිය හැමදෙස්සෙම මුරලි ඉන්නවා විකට් අරගන්න. ඉතින් අපි මේ විශ්වාසයේ ගොඩනැගිච්ච නිසා තමයි යම් කිසි කෙනෙක් තේරුම් කමිටුවට හරි අපි දාන්නේ. එතකොට අපේ විශ්වාසය තියෙන අපි ඒ උපරිමයෙන්ම ඒක අපේම කරලා හොඳින් පන්දු යවන්න බලනවා. හොඳින් තරඟ කඩු ලබා ගන්න. ඉතින් මම හිතනවා ඔස්ට්‍රේලියාව වගේ රටක ලේසි නැහැ. මොකද විකට් කැපෙන්නේ නැත. ඉතින් කැපෙන්නේ නැති වෙනකොට අපි කපලා තියෙන්න ඕනේ කපන්න පුරුදු වෙන්න ඕනේ විකට් වල. බෝලේ කපන්න පුළුවන්. දැන් මෙහෙ ලංකාවේ ගහද්දී අපිට නිකන් දැම්මත් විකට් එක සපෝට් එක තියෙනවා. අපිට එතන නැහැ. අපි එතකොට අපි හොඳ සැලසුමක් තියෙන්න ඕනේ. එතකොට පේස් එක වේරි කරන්න අපි යවන විදිය පන්දු කරණය වෙනස් කර කර යවන්න වෙනවා. ෆීල්ඩ් එකෙන් සෙට් කර කර තමයි. නැත්නම් අපිට මෙහෙ වගේ විකට් වල නම් අපිට තැනකට විතරයි දාන්න තියෙන්නේ. බෝල විකට් එකක් නිකම්ම දෙනවා. අපිට තියෙන්නේ තැනකට බෝල් කර කර ඉන්න විතරයි. දැන් ඔස්ට්‍රේලියා වගේ කණ්ඩායමක් එක්ක කැපෙන්නේ නැති විකට් එක විකට් 10ක් ගත්තේ මම හිතන වර්ල්ඩ් කප් එක වගේ ජයග්‍රහණයක් කියලා. ඒක එතකොට මුරලිදරන් ක්‍රීඩා කරේ නැහැ. මට ඒ නිසා තමයි අවස්ථාවක් හම්බුනේ. ඉතින් මම පළවෙනි ශ්‍රී ලාංකිකයා වෙනවා විකට් 10ක් ගත්ත ඔස්ට්‍රේලියාත් එක්ක ඔස්ට්‍රේලියාවේදී වෙන කොහෙවත් නෙවෙයි. ඉතින් දක්ෂ කණ්ඩායමක් ක්‍රීඩා කරපු තරගයක් ඒක. ඒ ලෝකෙ හිටපු හොඳම කණ්ඩායමක් ක්‍රීඩා කරපු තරගයක්. ඉතින් මට ඇත්තටම ෂේන් වෝන් මම 10ක් ගන්නවා ෂේන් වෝන්වත් තරම් තිබ්බේ නැහැ විකට් 10. ඉතින් මම ඇත්තටම ඔහු ඒගෙන්ස්ට් ක්‍රීඩා කළා මම විකට් 10ක් ගත්ත එක තවත් මට ආඩම්බරයක්. ඉතින් මම අපිට ඒක තමයි තිබ්බේ ප්‍රයිඩ් එක තමයි තිබ්බේ හැමතිස්සෙම. ඒ කියන්නේ හැමතිස්සෙම දිනන එක අපිට ආසාව තිබ්බා අපිට ප්‍රයිඩ් එකක් තිබ්බා අපි මේක ෆේල් වෙන්න බෑ කියන එක. අපිට තරග හොඳින් කරන්න ඕනේ. පරිදුනත් හොඳින් ඉවර කරන්න ඕනේ කියන එක. ඉතින් අපේ පරිදින ආසාවක් කොහෙත්ම නැහැ. අපි හැමතිස්සෙම බලන ජයග්‍රහණය කරා යන්න. ඒක තමයි මම දැක්ක මම ක්‍රීඩා කරපු හොඳම තරග. දවස් පහම ගාලා අපි මැච් එක ඩ්‍රෝ කරගත්තා ඔස්ට්‍රේලියාවේ. ඉතින් ඒ විශිෂ්ට දේවල් ගොඩක් වුණා. බලන්න විදිහට තේරෙනවා මේ මොන තරම් ආඩම්බරයකින්ද මොන තරම් හැඟීමකින්ද මේක කතා කරන්නේ කියලා. වර්තමාන ක්‍රිකට් වලින් අපි බලාපොරොත්තු වෙන්නේ හරි අපි තාම කතා කරන්නේ මේ ඒ සුන්දර ක්‍රිකට් අතීතය ගැන. අපි වර්තමානයේත් බලාපොරොත්තු වෙන ඒ ක්‍රිකට් ගැන. හරි දැන් ඊළඟ ප්‍රශ්නේ ඔබ වෙන්නේ 1996 කුසලානයට ගිහිල්ලා ඇයි බය වුණේ මේ ක්වාටර් ෆයිනල්ස් අරගෙන? බය වුණේ නැනේ. මම කිසිම වෙලාවක කිසිම බයවීමක් නැහැ මයිකා. උකට මම හැම වෙලාවෙම හැම පුහුණු කදිම හැම පුහුණු මේ කරන වෙලාවකම මම හොඳින් පුහුණු වීම කටයුතු කරනවා. මොකද තරගයකට සහභාගී වෙන්න තියෙන නිසා මගේ ඉස්ස පෙර ඒ කියන්නේ කලින් මම ලෑස්තිවීමක් කරන හොඳ ලෑස්තිවීමක් කරනවා. ඉතින් මට ඕනම තරගයක් ඕනම අවස්ථාවක මම ක්‍රීඩා කරන්න ලෑස්ති. මම කොයිලක්ක බය නැහැ. අර මේ එංගලන්ත තරගයේදී රොෂාන් මහනමගේ සිද්ධිය පොඩ්ඩක් මතක් කරන මොකද්ද ඔය මේ මම දැක්ක ඔය සමාජ මාධ්‍ය ඔක පොඩ්ඩක් දැක්ක කතාවක් ඔය. මොකද්ද කතාව? රොෂාන් අයියා ඩ්‍රොප් කරපු වෙලාවේ මම ගිහිල්ලා රජුනායට කියන එක. ඊට පස්සේ මම ගිහිල්ලා කියනවා මෙහෙම දිනුම කණ්ඩායම ක්‍රීඩා කරන්න කියන එක. රෑ ගිහිල්ලා මගෙන් අහන බයද කියලා. බය කොහොමද හිතරනේ? ඔව් මං කිව්වේ නෑ මම බය නෑ කියලා. මං කොදිනු කණ්ඩායම ක්‍රීඩා කරන්න කියලා. ඒ කියන්නේ අර එතනදී අපිට ජයග්‍රහණය තමයි අවශ්‍ය වෙන්නේ. කවුරු ක්‍රීඩා කරත් කමන්නේ නෑ. කප් එකේනවා. කප් අපිට රටර කණ්ඩායමට ජයග්‍රහණය වෙනවා. අපි තාසේ ක්‍රීඩා කරා. නමුත් අපිට දැනෙනවා නම් හැඟීමක් තියෙනවා නම් මොකක් හරි දැනීමක් ඒක හැඟෙනවා නම් මේකම වෙනවා කියලා අපි ගිහිල්ලා ඒක නායකතුමාට හරි කළමනාකරුවාට ගිහිල්ලා කියන්න ඕනේ. ඉතින් මමත් තාසේ වර්ල්ඩ් කප් එකක් ගහන්න මැච් එක. නමුත් අපි එහෙම අපි අවස්ථාවාදී විදියට හිතන්නේ නැහැ. අපි හැමදෙස්සෙම හිතන්නේ රට ජයග්‍රහණය කණ්ඩායම ජයග්‍රහණය කරා. ඉතින් එහෙම ෂෙල්ෆිෂ් අපි ක්‍රිකට් ගෙවුවා නම් අද බණී අපිට එනවා. ඒක ප්‍රතිඵලය ඔබ දන්නවනේ. ඒක ප්‍රතිඵලය තමයි අර්ජුන රණතුංග නායකතුමා
ඔට්ටුනහම රොෂාන් මහන තමයි රොෂාන් මහනහමට තමයි ලකුණු 40ක් මම හිතන්නේ ජයග්‍රහණය කරලා රැගෙන යාමට තිබ්බේ අවසානයේදී තරගේ ජයග්‍රහණය කරනවා මම හිතන්නේ මේ අර ආත්මార్థකාමී අර සෙල්ෆිෂ් කියන එක එවලේ කණ්ඩායමේ තිබ්බේ නැහැ ඒක නිසා පේනවනේ ඒවල අපිට පුළුවන්කමක් තියෙනවා 96 ලොක්කුසලානේ ජයග්‍රහණය කරන්න අනිවාර්යයෙන් ඒත් වගේම අපිට ගහන කාලේ මම ගොඩක් වෙලා රිසර්ව් ඉදලා තියෙනවා මේක මේ ජොබ් එක කියන්නේ මාර ජොබ් එකක් ඒකත් ඇයි රිසර්ව් ජොබ් එක ඔව් ඒ කියන්නේ මාර හෙල්දියට ඇතුලේ ක්‍රීඩා කරන ක්‍රීඩකයන්ට ගොඩක් උදව් කරන්න පුළුවන් ඒ වගේම දකින්න දේ කියන්න පුළුවන් හරි ඉතින් අපි බැට් කරන වෙලාවට සමහර ක්‍රීඩකයන්ගේ දෙන්න ඇතුලේ බැට් කරනවා නම් අරවින්ද අයියායි කෞරව අර්ජුන හරි අසංකායේ කවුරු හරි බැට් කරනවා නම් අපි ඒගොල්ලගේ එක්ස්ට්‍රා බැට් දෙකක් විතර ළඟින් තියාගන්නවා ග්ලව්ස් දෙක තියාගන්නවා ඉල්ලපු හැටියේ ගිහින් දෙන්න දැන් ඉන්න සමහරක් ඇයි මේක නැහැ හැංගිලා. ඒගොල්ලෝ හිතන එක ජොබ් එකක් නේ. මම ඒක කරොත් මදිගමක් මට. හරි. ඉතින් මම පෞගිය කාලේ මම දැක්ක සම LPL එකෙත් එහෙම ක්‍රීඩකයන් ඉන්නවා. ඉතින් එහෙම කණ්ඩායම හැංගින් නැත්තම් ඒ ඉන්න රිසර්ව්ස්ලට ඒගොල්ලෝ ක්‍රීඩා කරද්දිත් ඇතුළේ අනිත් ක්‍රීඩකෙන් ලැබෙන්නේ නැහැ. ඉතින් මම හිතනවා ඒවා ගොඩක් ගොඩනගා ගන්න වෙනවා විශ්වරට යන්න අපිට. මම මේ ප්‍රශ්නේ අහනවා. ඔකෝ චන්දන කියන චරිතය ජීවිතේ ෆේල් වෙලා තියෙනවා. ෆේල් වෙලා තියෙනවා PCR එක විතරයි. अंतिम क्रीडा අනිවාර්යයෙන් මට අවුරුදු 5 කතර ක්‍රීඩ නැති වුණා. ඉතින් මම දන්නවා මට ක්‍රීඩා කරන්න තිබ්බා කියලා. මොකද මට කිසිම ඉන්ජරි එකක් තිබ්බේ නැහැ. ඉතින් ඒක ගැන වෙනම පස්සේ කතා කරමුකෝ. ඒක ගැන වෙනම කතා. ඒකෙන් තේරෙන්නේ ඒක දැන් මේ දවස් ටිකේ මේ ගෙදර වෙලා මම හිතන්නේ පවුලත් එක්ක ඉතාලම සතුටින් ඉන්නවා. අනිවාර්යයෙන්. එතකොට ඕල්ලායි අපි කතා කරොත් දැන් වර්තමාන ශ්‍රී ලංකා ක්‍රිකට් වල විනය මම ඇත්තටම ඉතින් මේ රටේ හැමතැනම කතා වෙන දෙයක් නේ සමාජ මාධ්‍ය දැන් හැමතැනම අපේ ගහපු ලෙජන්ඩ්ස්ලත් කතා කරනවා ගොඩක් මේ ගැන කියලා තිනවා ඉතින් එහෙම දෙයක් වුණා නම් වෙලා තිනවා නම් වුණා නම් තමත් කනගාට වෙනවා ඇත්තටම ඒව වෙන්න තියෙන්න බෑ ඉතින් ඒක අවාසනාවක් ඇත්තටම අපිට ඇත්තටම අපි මේ ලස්සන ක්‍රීඩාවක් හොඳ ක්‍රීඩාවක් මහත්තුරු ක්‍රීඩාවක් එහෙම තිබ්බනම් අපි ගෙදර එහෙම තිබ්බනම් අපිට ඉන්න හම්බෙන්නේ නැහැ අපි ගෙදර අනිවාර්යයෙන්ම ඒකේ කලමනාකාරයෙක් හිටියා හොඳ අපේ දුලිප්පය උතෝරේ අපි අර්ජුන අයගෙන් ඉන්න හම්බෙන්නේ නැහැ එහෙනම් ඇතුලේ තියා කොහෙවත් ඉන්න හම්බෙන්නේ නැහැ එළවලා දානවා එහෙනම් අනිවාර්යයෙන්ම බදරේ තිබ්බ නිසා තමයි ඒ කාලේ ක්‍රිකට් අර අපි හරි ඩිසිප්ලින් නැති අපි හරි ඩිසිප්ලින් නැති බයි ඒ කාලේ සීනියර් ප්ලේයර්ස් ලගේ අපි යනකොට අපි සමහරක් වෙලාවට අපි දැන් ඉස්සෙල්ලම ගියා අපි එක එක තැන් වල ඇඳුම් තියලා තිනවා. තිබා මුකුත් කියන්නේ නැහැ. සමහර ප්ලේස් එකේ ඉන්න ප්ලේස් ලේ අපි හොඳට නවලා තියෙනවා. අපි නිදා ගන්නවා සමහරක් වෙලාවට හත විතර නගා නිදාගත්තා ඒගොල්ලෝ පහ මාට විතර නැගලා අපිටත් තේක හදා නැගිට්ට ඕන. තේක බොන්න කියලා. ඉතින් එහෙම වුණා අපිට දෙවෙනිදාසේ හත වෙනකන් නිදා ගන්න බෑ අපිට පහ මාට නැගී පහට නැගිටින්න වෙනවා එතකොට අර ඇඳුම් කොහෙවත් තියන්න බෑ එතකොට අපිට නවල තියන්න වෙනවා ඉතින් නිකම්ම අර ඒක නිකන් හරි ලැජ්ජාවක් ඇති කරනවා අපිට ඒක නිකන් බණින්නේ නෑ බණින්නේ ලැජ්ජාවක් ඇති වෙනවා ඇති වෙනවා නිකන් අපි මේ කරන්න ඕනේ නැහැ කියලා ඒ වගේ අපේ සීනියර් ප්ලේස්ලා පොඩි අයට ඒ වගේ දේවල් කියලා දුන්නා සෑහෙන දේවල් ඉගෙන ගත්තා අපි දැන් අපිත් අද දකින්න දේවල් කියන්නේ මේ විදිහ තමයි ඉතින් ඒකයි අපි හිතන්නේ අපි ලෝක උසනා දිනා ගන්න පුළුවන් එකම හේතුවනේ. එකම හේතුව කියන්නේ ගොඩක් හේතු තියෙනවා. ඉතින් අපි හැමදෙස්සෙම මම කියනවා අපේ දක්ෂතාවය වගේම අපි එකමුතුමම තිබ්බා. ඊටත් එහා තවත් තිබ්බා අපිට මේ රටේ ඉන්න මිනිස්සුන්ගේ ආශිර්වාදය. හරි මම දැන් පොඩක් කතා පොඩක් වෙනස් කරනවා. මොකද අපි ටිකක් ගැන කතා කරලා උපුල් චන්දන කියන ක්‍රීඩකයා මේ ක්‍රිකට් ප්ලේ කරේ නැත්තම් වෙන ස්පෝට් එකක් කරනවා නම් මොකද ප්ලේ කරන්නේ? බැරි දෙයක් කියලා නෑ. ක්‍රීඩාවක් ශක්තිමත් ක්‍රීඩාවක් ක්‍රීඩාවක්
හැරෙන්න ෆුට්බෝල් මන්න ආසයි ගොඩක් ආසයි ඉතින් එක් ක්‍රීඩා කරයි ඒ වගේම වෙන මොන හරි දැන් ක්‍රීඩා කරන දිවියේ දැන් අර දැන් අපිත් සමහරක් ක්‍රීඩාට කියනවා මේ මෙයා ආව නම් අපි අනිවාර්යයෙන්ම මේ දේ කරන්න ඕනේ මේ විකට් එක ගන්නවා කියලා හැම ප්ලේයර් කෙනෙක් ගේම් කරන් හිටියද මං අනිවාර්යයෙන් මේ විකට් එක අත ගන්නවා මයි කවුද එහෙම ක්‍රීඩකෙක් හිටියද නෑ අපි ආවන හැම පන්තුවම්ම එක ක්‍රීඩේ ගේම් කරන්න හැම පන්තුවෙම අපි මෙයා අවුට් කරන් තමයි කියලා තමයි අපි යන්නේ හැම බෝලයක්ම දාන්නේ ඉතින් ඒක තමයි අපේ තියෙන අදිස්ථානය ඒක හැම පන්තුවෙම විකට් එකක් ගන්න තමයි අපි බෝ කරන්නේ ඉතින් එහෙම වෙලා අපිට අපි එතකොට අපි හොඳින් කරයි නේ ඒ හොඳට කරපු නිසා තමයි ඒ කාලේ ක්‍රිකට් අර අපි ඉන්න ක්‍රිකට් විදියට තියෙන අපි අපි අනිවාර්යයෙන්ම මැච් එකක් කරනකොට ඉස්කෝලේ යනවා අපිට අග්ගාලා දුවනවා ඔඩිය එකක් පටන් ගත්තා දෙගා මාට පටන් ගන්න ලංකාවේ තරගයක් තියෙනවා අපි දුවනවා දෙගා මාට ටීවී එක ළඟ ආයෙ රහ මාර ළඟ ටීවී එක ළඟමයි ඒ ක්‍රිකට් වලට දැන් අම්මාගාරෙන් මොනවා වෙලාද කියලා හිතා ගන්න බෑ තාමත් අපි ක්‍රිකට් වලට ආදරේ ඒ විදියට ක්‍රිකට් වලට ආදරේ කරපු නිසා තමයි මෙන්න මේ චරිත අද සාර්ථක මේ විදියට බිහිලා දැන් පුහුණු කරේ අපේ මම හිතනවා ඊට වඩා ක්‍රීඩකයන් කැපකිරීම කරලා ක්‍රීඩා කරන්න ඕනේ කියලා. බොහොම ස්තුතියි පුජන්දරයි අද වටිනා කාලය අපිත් එක්ක මේ කතා කරාට මම හිතන්නේ බොහොමත් අද කාර්යබහුල දවසකින් කොහොම හරි අපි වෙලාවක් වෙන් කරගත්තා. බොහොම ස්තුතියි වරක් ස්තුති කරනවා මතක නොකර මොන් ප්ලස් ටීවී අපේ ඔෆිෂියල් YouTube channel එක subscribe කරලා මතක් කරන්න බා. තවත් මේ වගේ චරිතයක් එක්ක අපි හම්බ වෙනවා. මම හිතන්නේ අමතක නොවන කතා බහක් බවට පත් වෙනවා මේක පුල්ජන්දර අයත් එක්ක නිසා ආයි දවසක උබලා වෙයි අපි අනිවාර්යයෙන්ම හම්බ වෙනවා thank you very much අයියෝ